වෝෆරින් ඖෂධය ලබා ගන්නේ ඇයි? මෙම ඖෂධය මගින් රුධිර ගැට ගැසීම වළක්වනු ලබයි. එමගින් හෘදය වස්තුවේ පෙනහළු රුධිර වාහිනී තුළ රුධිර කැටි ඇතිවීම වළක්වනු ලැබේ. මෙම ඖෂධය නිසි පරිදි භාවිත කරන්නේ කෙසේද? වෛද්‍යවරයා විසින් නියම කරන ලද ආකාරයට මෙම වෝෆරින් ඖෂධය ලබා ගන්න. සෑම දිනකම එකම වේලාවකදී ලබා ගන්න. උදාහරණයක් ලෙස හවස 6ට. නිවැරදිව මාත්‍රාවට සරිලන බෙහෙත් පෙති ප්‍රමාණය ගන්න. ඔබට එක් මාත්‍රාවක් ලබා ගැනීමට අමතක වුවහොත් පැය 12ක් ඉක්මවා නැත්නම් එය මතක් වූ විගස ලබා ගන්න. මීළඟ මාත්‍රාව නැවත පෙර පරිදිම දිනපතා ගන්නා වේලාවටම ලබා ගන්න. පැය 12කට වඩා වැඩි කාලයක් එක් මාත්‍රාවක් ලබා ගැනීමට අමතක වුවහොත් ඔබගේ වෛද්‍යවරයා මුණ ගැසෙන්න. මෙහිදී කිසිවිටකත් මාත්‍රා දෙකක් එකවර ගැනීමෙන් වළකින්න. ඖෂධ ලබා ගන්නා අතරතුර නිවැරදි දිනට රුධිර පරීක්ෂාව කරගන්න. රුධිර පරීක්ෂාවේ ප්‍රතිඵල මත වෝෆරින් මාත්‍රාව වෙනස් විය හැකිය. ඔබ වෙනත් රෝගයකට වෛද්‍යවරයෙකු හමුවීමට යන්නේ නම් ඔබ වෝෆරින් ඖෂධය ලබා ගන්නා බව වෛද්‍යවරයා දැනුවත් කරන්න..